බලනකොට ඔයාලගේ ගමට ඇවිල්ලා සින්දු කියන ඉන්දික ප්‍රසාද් දෙන්න බලන්න ඔක්කොම එකතු වෙලා ලස්සන විසිල් එකක් අත්පුඩියක් ඉන්දිකගේ කලා ගමනේ තව පිටුවක් පෙරලෙනවා. එදා අප්‍රේල් මාසේ රක්වානෙන් අපි රොෂාන් ෆර්නෑන්ඩෝ ප්‍රධාන ෆ්ලෑෂ් බෑක් සංගීත කණ්ඩායමේ ඔයාගේ ගීත මුසුව එකතු වෙද්දී අද වෙනකොට ප්‍රසංග ගණනාවක් ඉදිරියටත් ගණනාවක් පෙළ ගැහිලා. ඒක තමයි වාසනාව වෙන්නේ. ඉන්දික කියන්නේ තමන්ගේ ගීත විතරක් නෙමෙයි, ඕනම ගායන ශිල්පියෙක්ගේ ඕනම ගීතයක් රහට ගායනා කරන්න පුළුවන් කෙනෙක්. ඒ වගේම ලියාරා සංගීත කණ්ඩායම එයා නායකත්වය දීලා බොහොම ලස්සන ගමනක් අරගෙන යන කණ්ඩායම් නායකයෙක්. අද පුංචි වෙනසක් කරමු අපි. ප්‍රවීණයා ජ්‍යෙෂ්ඨයා ෂර්ලි වෛජයන්ත ආදරණීය කලාකරුවා නිර්මාණය කරනවා බොහොම අගනා ගීතයක්. මට සිහිනයක් වගේ ඔබගේ ආදරේ. එයාමයි ලියන්නේ, එයාමයි ගයන්නේ, එයාමයි සංගීතය දෙන්නේ. ඔයාගේ හඬින් අහමු. මට සිහිනයක් වගේ ඒ ඔබගේ ආදරේ, ඔබ දන්නවාද ඔබට මගේ තියෙන ආදරේ? මට සිහිනයක් වගේ ඒ ඔබගේ ආදරේ, ඔබ දන්නවාද ඔබට මගේ තියෙන ආදරේ? ඒ ආදරේ තව තව වැඩි වෙන්නත් එක්කලා දෙන්නකෝ ලස්සන පොළොස් නාදයක් ඉන්දිකට ආදරෙන් හැමෝම එකතු වෙලා.